අයිබෝන් ඔයා මේක තුල ඉන්නේ SL pramo YouTube channel එකත් එක්ක. ඉතින් අද මම කතා කරන්න යන්නේ ලංකාවට අලුතෙන් ආපු Huawei ලගේ බජට් ස්මාර්ට්ෆෝන් එකක් ගැන. ඒ කියන්නේ Huawei y5p කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් අපි මේ ගැන වැඩිදුර විස්තර වීඩියෝ එකට ගිහලා කතා කරමු. වීඩියෝ එකට යන්න කලින් කියන්නේ කැමති තාමත් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් නම් පළවෙනි රතු පාට subscribe button එක click කරලා channel එක subscribe කරන්න. අපි යමු වීඩියෝ එකට. හරි අපි unbox කරන්න කලින් බලමු මොකද්ද මේ box එක වටේට සඳහන් කරලා තියෙන්නේ කියලා. මෙතන Huawei y5p කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම box එකේ ඉස්සරහා Huawei y5 ගේ ෆොටෝ එකක් එක්ක 1 year warranty කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතන TRCSL approved sticker එක තියෙනවා. ඒක හැම smartphone එකකම තියෙනවා. ඔයාලා දැකලා ඇති. ඉතින් මේ වගේ දේවල් තමයි අපේ box එකේ සඳහන් කරලා තියෙන්නේ නම්. හරි දැන් අපි මේක unbox කරලම ඊටු ටික කතා කරමු. ඉතින් unbox කරගත්තට පස්සේ අපිට මුලින්ම බලා ගන්න ලැබෙන්නේ අපේ device එක. ඉතින් මේ device එක අපි පැත්තකින් තියාගෙන බලමු ආයේ මොනවද අපි box එකේ හම්බෙලා තියෙන්නේ කියලා. හරි තවත් පොඩි box එකක් මේ box එක ඇතුලේ බලා ගන්න පුළුවන්. ඒකේ තමයි අපේ paperworks වගේ දේවල් warranty card sim reviw tool එහෙම දාලා ඉවරලා තියෙන්නේ. ඊට පස්සේ අපිට micro USB කේබල් එකක් එක්ක earphone දෙකකුත් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබිලා තියෙනවා. හරි අපි මේක ඩිස්ප්ලේ එක ගැන කතා කරමු. මේකට තියෙන්නේ අඟල් 5.45ක IPS LCD ඩිස්ප්ලේ එකක්. මේකේ bezel එක සහ chin එක පොඩ්ඩක් වැඩි. ඒක නිසා මේකේ pixel resolution එක වෙන්නේ 720 1440 pixel විදියට. ඒ කියන්නේ HD ඩිස්ප්ලේ එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එක අපිට ලැබෙන්නේ. මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම බජට් ස්මාර්ට්ෆෝන් එකක් වුණත් Android 10 එක Huawei ලගේ latestම EMUI 10 ලබා දීලා තියෙනවා. ඒ වගේම මේකේ chipset එක වෙන්නේ MediaTek Helio P22 කියන octa-core CPU එක. ඒ වගේම මේකේ GPU එක වෙන්නේ PowerVR G8320 කියන GPU එක. මේ මොන hardware තිබුණත් මේ ස්මාර්ට්ෆෝන් එකට Google service pre-install කරලා යන්නේ නැහැ. ඉතින් ඔයාලා බලන්න ඇති කොහොමද අපි app එකක් install කරගන්නේ Play Store වත් නැතුව කියලා. ඉතින් ඒකට තමයි Huawei ලගේම Huawei App Gallery කියන App Store එක මේ ස්මාර්ට්ෆෝන් එකට එවන්නේ. ඉතින් මේක Play Store එකේ තියෙනා වගේම apps ගොඩක් ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම Google service වගේම Huawei ලගේ ගොඩක් service මේ ස්මාර්ට්ෆෝන් එකට add කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේකට Google service install කරලා ආවේ නැතත් අපිට පස්සේ Google service install කරගන්න පුළුවන්. ඒ හින්දා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේකේ specification ගැන කතා කරනවා නම් මේකේ 32GB internal storage එකක් එක්ක 3GB RAM එකක් තියෙනවා. මේකේ memory එක වල ප්‍රශ්නයක් නම් මේක exchange කරගන්න මේකේ අපිට SD card slot එකක් එක්ක dual sim පහසුකම තියෙනවා. ඉතින් මේකේ slot තුනක් තියෙනවා. hybrid system එකකට නෙමෙයි. ඒ හින්දා මේක ගොඩක්ම හොඳයි. ඒ වගේම මේකට අපිට fingerprint එකක් ලැබෙන්නේ නැහැ. ඒ වුණාටම ගොඩක්ම fast face unlock feature එකක් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී ලැබිලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකට Bluetooth 5.0 වගේ දේවල් support කරනවා. ඒ වගේම මේකේ බැටරි එක වෙන්නේ මේකේ මිලිඇම්පියර් 3020ක බැටරි එකක් තමයි තියෙන්නේ. ඉතින් මේක දවසක් විතර යූස් කරන්න පුළුවන් සාමාන්‍ය යූසර් කෙනෙක්ට. Huawei නම් කියන්නේ මේක දවසක් කිසිම අවුලක් නැතුව යූස් කරන්න පුළුවන් බැටරි එකක් කියලා. ඉතින් දැන් අපි මේකේ කැමරා setup එක ගැන කතා කරමු. ඉතින් මේකේ back camera එක බලපු ගමන් පේන්නේ අපිට quad camera setup එකක් වගේ. ඒ වුණාට මේකේ තියෙන්නේ single camera setup එකක්. මේකේ main sensor එක විදිහට 8 megapixel f2.2 aperture එකක් තියෙන main camera එකක් අපිට බලා ගන්න පුළුවන්. එතෙන්දී හැබැයි අපිට flashlight එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ දෙක විතරයි මේ camera setup එකේ තියෙන්නේ. අපිට පේන්නේ ඒ වුණාට quad camera setup එකක් වගේ. ඉතින් ඒ වගේම මේකේ selfie camera එක වෙන්නේ 5 megapixel selfie camera එකක්. ඒ වගේම මේ display එකේ notch එකක් නැහැ. උඩ තියෙන chin එකේ තමයි මේ selfie camera එක තියෙන්නේ. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එක අපිට ශ්‍රී ලංකාවේ මුදලින් රුපියල් 20000කට වගේ ප්‍රයිස් එකකට මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ කැමරා සෙටප් එකකින් කැප්චර් කරපු ෆොටෝ සැම්පල් කීපයක්. ඒ වගේම වීඩියෝ සැම්පල්. ඉතින් මේ කැමරා සෙටප් දෙකෙන්ම 1080p වෙනකම් රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ full HD රෙකෝඩ් කරන්න පුළුවන්. හිතනවා මේ වීඩියෝ එක හරහාට මේ
Huawei y5p කියන ස්මාර්ට්ෆෝන් එක ගැන මොන හරි අදහසක් එන්නේ නැති කියලා අනිවාර්යෙන් මේ ෆෝන් එක ගැන මොන හරි දැනගත්තා නම් වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් මේ channel එක subscribe කරන්න. ඔයාලා කැමති නම් notification bell icon එක click කරන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්න. තවත් යාළුවෙකුට වටන කියනවා අනිවාර්යෙන්ම share කරන්න. ඉතින් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ආයෙත් හම්බ වෙනකම් අදට ගිහින් යන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.